අද අපි ක්‍රීම් චීස් හදන්නයි යන්නේ. අපි මුලින්ම මේ භාජනයට කිරි ලීටරයක් දැම්මා. දැන් අපි ගෑස් එක ඔන් කරමු. දැන් අපි මේ කිරි ලීටරය බුබුලු දමනතෙක් උතුරවා ගන්න ඕනේ. දැන් මේ කිරි එක බුබුලු දාගෙන එනවා. පේනවනේ ඔයාලට. දැන් අපි මේ කිරි එක ඕෆ් කරමු. ඕෆ් කළා මේක නිවෙන්න ඕනේ. මේ කිරි එකට ඇඟිල්ල දාන තරමට නිවෙන්න ඕනේ. අපි දැන් මේ පොඩි වෙලාවක අපි මේක තියමු. මේක ඇඟිල්ල දාන තරමට මේ කිරි එක නිවෙනකම්. මේ කිරි මිශ්‍රණය ඇඟිල්ලක් දාන තරමට නිවිලා තියෙන්නේ. දැන් අපි මුලින්ම එක කිරි මේස හැන්දක් අයින් කරගමු. මේක අපිට පසුව බ්ලෙන්ඩ් කරද්දී ක්‍රීම් චීස් මිශ්‍රණයට දාන්න වෙනවා. දැන් අපි ඊට පස්සේ විනාකිරි මේස හැන්දි 3ක් මේකට දාමු. මුලින්ම එකක් දාමු. දෙවෙනි මේස හැන්දක් දාමු. තව මේස හැන්දක් දාමු. අපි ක්‍රීම් චීස් වෙන් වෙලා ඔයාලට පේනවනේ මෙතන ක්‍රීම් චීස් කිරි මිශ්‍රණයෙන් වෙන් වෙලා තියෙනවා. දැන් අපි මේක පෙරා ගන්නයි යන්නේ. දැන් අපි පෙරා ගන්නයි යන්නේ. යටින් ජොග්ගුවක් තියලා උඩින් මෙහෙම පෙරණයක් තියලා මේකට චීස් ක්ලෝත් එකක් හරි මස්ලින් රෙද්දක් හරි දාන්න. දාලා මේක මෙහෙම එකට හලන්න. දැන් අපි මේකේ මේ අර ඇඹුල් ගතියක් තියෙනනේ විනාකිරි දාපු ඉඳ අපි ඒක යන්න චුට්ටම එක හොද ගන්න ඕනේ මේ චීස් ටික. දැන් අපි මේක කොහොම පෙරෙන්න තියමු. දැන් තියෙන්නේ මේ ක්‍රීම් චීස් මම පෙරලා ගත්ත මිශ්‍රණය. දැන් මේකටම මට අවශ්‍ය ප්‍රමාණයට ලුණුයි කිරි මේස හැන්දක් අයින් කරේ. මේ මේස හැන්දෙන් අපි අපිට අවශ්‍ය ප්‍රමාණය බලලා මේකට දාලා අපි බ්ලෙන්ඩර් එකට දාලා බ්ලෙන්ඩ් කරන්නයි යන්නේ. දැන් මම මේ ඉවත් කරගත්ත කිරි මේස හැන්දත් මේකට දානවා. ඊට පස්සේ මට අවශ්‍ය ප්‍රමාණයට ලුණු ටිකක් මම මේකට දානවා. ලුණු තේ හැන්දක් වගේ දැන් මම මේක බ්ලෙන්ඩ් කරන්නයි යන්නේ. මේ මම බ්ලෙන්ඩ් කරගත්ත ක්‍රීම් චීස් මිශ්‍රණය. දැන් මම මේක බෝතලයකට දාන්නයි යන්නේ.
මේ ඔයාලා හදලා බලන්න මේ ක්‍රීම් චීස් හරිම රසයි.